ඒ නිසා ඒකත් මම විශේෂයෙන් කියන්නට ඕනේ. දැන් ඒතර මේ දවස්වල මුල් පාඩම් ටිකේදී ටිකක් කතා කරන දේවල් ටිකක් අපහසු වෙලෙස හිතෙනවා සරල ලෙස අපි කතා කරනවා කියලා කිව්වට. ඒක මම විශේෂයෙන් මතක් කරන්නට ඕනේ. ඒතර සිතට වැටහෙන දේවල් කියලා එකක් කියනවා අපි. ඒක අපි ප්‍රායෝගිකව තේරුම් ගන්න අපිට කල්පනා වෙනවා තමන්ගේ මව කල්පනා වෙනවා තමන්ගේ පිටරට ඉන්නගෙන රට කල්පනා වෙනවා නේද තමන්ගේ ඥාතීන් කල්පනා වෙනවා ගහක් කොලක් කල්පනා වෙනවා සමහරවිට ඊළඟ භවයක් ගැන අපිට හිතෙනවා పూర్වයේ කවුරු වෙලා ඉන්නේ නැතිද කියනවා සමහරවිට මිත්‍රයෝ ගැන මතක් වෙනවා තරහකාරයෝ ගැන මතක් වෙනවා තමන් කැමති අය ගැන මතක් වෙනවා තමන් හෙට උයන්නට යන දේ සිහි වෙනවා එතකොට දැන් මේ අවස්ථාවේදී මා දේශකයාගේ හඬ ඇහෙනවා හිත මේ වගේ নানা දේවල් අපේ හිතට වැටහෙනවා එතකොට මේ වැටහෙන දේවල් වලට අපි කියනවා වචනයක් එක පාඩම් කරගන්න අර්ථ කියලා. ඒ පාලියෙන් අර්ථ. සාමාන්‍යයෙන් අර්ථය කිව්වම අපි ගන්නවත් අපි කියනවා අර්ථවත් දෙයක් කියලා කියන්නේ. අර්ථවත් කියන්නේ වටිනා ප්‍රයෝජනවත් දෙයක්. ඒක නෙමෙයි මේ අදහස් කරන අර්ථය මෙතන. මෙතන අදහස් කරන අර්ථය කියන්නේ ප්‍රයෝජනවත් කියන එක නෙමෙයි. පාලියෙන් අර්ථ කියනකොට සමහරවිට ධනයටත් අර්ථ කියනවා. සමහරවිට විනාශයට අර්ථ කියනවා. අත්තං ගච්ඡති කියලා. අත්තංගතෝ සූර්යයන් අත්තංගතෝ කියලා කියන්නේ සූර්යෝ අත්තංගතෝ සූර්යයා බහැලා ගියා නැති වෙලා ගියා මෙතන අත්ත කියලා අදහස් කරන්නේ වැටහෙන මොකක් හරි අර්ථයක් කියන එකේ තේරුම ප්‍රයෝජනවත් දෙයක් වටිනා දෙයක් කියන එක නෙවෙයි හිතට වැටහෙන දෙයක් ඒ වැටහෙන දේවල් වලට අර්ථ කියලා කියන එක හොඳට හුරු කරන්න මේ වචනේ අර්ථ කියනකොට අපි කියනවා සාමාන්‍යයෙන් අපිට අර්ථයක් එන්නේ මේ වචනේ අර්ථය මොකක්ද කියලා අපි කියන්නේ සාමාන්‍යයෙන් මේ වචනේ නියෝජනය කරන්නේ කවුද දැන් උතර අම්මා කියනකොට අපිට අදහසක් එනවා තමන්ව වදපු තමන්ව රැකබලාගත්ත ආදරෙන් තමන්ට සලකපු එක්තරා කාන්තාවක් ගැන. ඒකනේ සාමාන්‍යයෙන් අම්මා කියන වචනේ අර්ථය අම්මා කියන වචනයක් තියෙනවා ඒකේ අර්ථයක් තියෙනවා. ඒතර අර්ථයේදී අපිට කෙනෙක්ව වැටහෙනවා යම් අදහසක් අපිට එනවා. මතක තියාගන්න වචනයක අර්ථයක් කියන වචනේ ගත්තා වුණත් ඒ කියන්නේ හිතට වැටහෙන දෙයක්. ඔබගේ හිතට යමක් වැටහෙනවනේ. දැන් අපි එකපාරට කියනවා බුද්ධ කියලා වචනේ. ඒතර අන්‍ය ආගමිකයෙක් අහන්න පුළුවන් මොකද්ද ඔබ බුද්ධ කියලා කිව්වේ? මොකක්ද අපි කියන පච්චේක බුද්ධ පසේ බුදුවරේ විශේෂයෙන් ගන්නවද බුද්ධ කියන වචන කට්ටිය දන්නවනේ පච්චේක බුද්ධ පසේ බුදුවරේ කියනකොට කෙනෙක් අහපුවා මොකද්ද පසේ බුදුවරේ කියලා කියන්නේ මොකක් හරි කලින් හිටපු බුදුවරයෙක් ගැනද අපවත් වෙච්ච කෙනෙක් ගැනද නැත්නම් පොළොව එක්ක සම්බන්ධ පස් කියන වචනයත් එක්ක සම්බන්ධ එකක්ද වගේ ඒක අදහස් වෙනවනේ එකපාරට පසේ බුදුවරේ. ඒතර අපි පාලන කරා නෑ නෑ ඒක කියන්නේ පච්චේක බුද්ධ පච්චේක කියලා කියන්නේ වෙන වෙනම කියන එක කියන එක. එතකොට තනියම ධර්මය අවබෝධ කරපු කෙනෙක් කෙනා බුදුවරුන්ගෙන් තොරවකම එහෙමද එහෙමක් කෙනෙක් ඉන්නවද කියලා අන්න ඒ අර්ථය කියනකොට යාර යම අදහසක් එනවනේ දැන් මම කිව්වා කියලා ඒ මිනිස්සයා ඒක අහන් හිටියේ නැත්තම් මොකක්වත් වෙලා නැහැනේ ඒතර අර්ථය කියන එක වැදගත් වෙන්නේ තමන්ගේ හිතට වැටහෙන විදිහ වැටහෙන ක්‍රමය ඒතර හිතට වැටහෙන ඕන දෙයකට අපි අර්ථය කියලා කියනවා ඒක හොඳට මතක තියාගන්න අර්ථය anu වචනයක අර්ථයක් කියන එක විතරක් නෙවෙයි හිතට වැටහෙන ඕන දෙයකට අර්ථයක් කියනවා ඒක පළවෙනි ක්‍රමය දෙවෙනි එක තමයි අර කිව්වා වගේ වචනයකිනුත් ප්‍රකාශ කරාම යම් අදහසක් හිතට වැටෙනවා. එතනත් වෙන්නේ හිතට වැටහීමක්. සමහර වෙලාවට අපේ හිතට කෙලින්ම අදහස් එනවා. කෙලින්ම අදහස් එන්න පුළුවන්. සමහරට වචනානුසාරයෙන් අදහස් එනවා. දැන් හිතන්නකෝ භාෂාවක් ඉගෙන ගත්ත නැති දරුවෙක් කියලා. එයාගේ හිතට අදහස් එනවනේ. ඒක වළක්වන්න බෑනේ අපිට. එතකොට ඒන අදහස් ඒන අරමුණු වලටත් අර්ථ කියලා කියනවා. වචනානුසාරයෙන් එනකොටත් අර්ථ කියලා කියනවා. ඒතර මේ ක්‍රම දෙකටම අපි ගන්නවා. මෙතන වැදගත් වෙන්නේ මොකද්ද? වචනානුසාරයෙන් ආවත්, කෙලින්ම ආවත් හිතට වැටහෙන දෙයක් තමයි අර්ථයක් වෙන්නේ. ඒ අර්ථ වෙන්න පුළුවන් කෙලින්ම හිතට එන්නට පුළුවන්. නැත්තම් දකින අසන දේවල් අනුව එන්නට පුළුවන්. නැත්තම් වචනානුසාරයෙන් එන්නට පුළුවන්. වචනානුසාරයෙන් අර්ථ එන්නට පුළුවන් දකින අහන නිසා නැත්තම් කල්පනා කරනකොට හිතට එන්නට පුළුවන්. හැබැයි මේ හැම එකෙම වැදගත් වෙන්නේ මොකද්ද? ඒක හිතට වැටහෙන දෙයක්. හිතට වැටහෙන දේවල් වලට අර්ථ කියලා කියනවා. ඒ වචන ඉස්සලම හුරු කරගන්න. අර්ථ කියලා කියනවා. එතන මෙතනදී තව කෙනෙක් ගැඹුරෙන් හිතන කෙනෙක් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේක සිතට වැටහෙන දෙයක් නේ. මොකද්ද මේ සිතට වැටහෙනවා කියන්නේ? ඒක හොඳට මතක තියාගන්න පොඩි අතිරේක දර්ශනවාදයේ කතාවක් කියන්න ඕනේ. මෙතනදී සිත කියන දේ ගත්තම සිත කියලා දෙයක් තියනවාද නැද්ද කියන ප්‍රශ්නේ අපි අහුවොත් ඒක හිතලා තියනවද නැහැ බොහෝ අය. සමහරට අපේ පන්ති වලට සහභාගීච්චා ඉන්නවනේ ඒකට මට මතක් වෙයි මේ කතාව.
සිත කියන දේ ගත්තොත් එහෙම සිත කියන දේ කිසිම ක්‍රමයකින් එහි විද්‍යමානත්වය නිෂේධ කිරීමට ලොජිකලි නැත්නම් තාර්කිකව නිෂේධ කිරීමට නොහැකි දෙයක්. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. සිත කියන එක. සිත කියලා කියන්නේ මොකද්ද? අරමුණු ගන්නවා කියන එක. දැන ගන්නවා කියන එකනේ. මොකක් හරි කල්පනා කරනවා, මොකක් කරගෙන හිතනවා. දැන් ඒක නැහැනේ මේ මේසෙට අපි හිතනවා මේසෙට එහෙම නැහැ කියලා. බොහෝ දැන් කෙනෙක් තරක් ගන්න පුළුවන් ඔබ කොහොමද දන්නේ මේසෙ හිතන්නේ නැද්ද කියලා. ඒක 아무 common sense එක මේසෙ හිතන්නේ නැහැ එහෙම. එහෙම හිතන්නේ නැහැ. හැබැයි අපි හිතනවා. මේ හිතනවා කියන එක ඒක ඇත්තක්ද? ඒක දැන් ඇත්තක්ද නැද්ද? ඒතර එතන විශේෂයෙන් මතක තියාගන්න වචනයක් අපි යොදනවා. දැන් අලුත් ටිකක් කියේ මම කිව්වේ මේ වචන පාඩම් ටිකේ පොඩ්ඩක් අපහසුතාවයක් තියෙයි. ඒක එච්චර මේවා කරන්න එපා. විද්‍යමානත්වය. විද්‍යමානයි කියලා කියන්නේ අපි සාමාන්‍ය කරා විද්‍යාමාන කියලාත් කියනවා. හරිනේ? විද්‍යමාන කියලා කියන්නේ සැබවින්ම පවතිනවා කියන එක. හරිනේ? සැබවින්ම පවතිනවා. විද්‍යමාන නැත්නම් විද්‍යාමාන. සැබවින්ම පවතින දෙයක් තමයි විද්‍යමානයි කියලා කියන්නේ. සැබවින් පවතින දෙයක්. ඒක හුදු හිතේ ගොඩනගාගත්ත සංකල්පය කියන එක වෙනයි. ඒ කියන්නේ හිතෙන් අදහස් කරපු අදහසක්. දැන් උදාහරණයක් අපි හිතනවා. අපි කියමුකෝ ලෝකේ සදාකාලික ජීවත් වෙන මිනිස්සෙක්. හිතන්න සදාකාලික ජීවත් වෙන මිනිස්සෙක්. ඒක අහපුව ගමන් අපිට හිතනවා මේක සංකල්පයක් වෙන්න ඕන. නව කතාවක ලියනවා කවුරු හරි සමග දැල්ලි ජීවත් වෙන මිනිස්සෙක් ඉන්නවා අහවල් ප්‍රදේශයේ. ඒතර අපි හිතනවා මේක නම් වෙන්න බෑ. එහෙම කෙනෙක් විද්‍යමාන වෙන්නට බෑ. මොකද අපිට තියෙන මේක හැටියට උපන් කෙනා මියන්නට ඕනේ. මේක සංකල්පයක් විය යුතුයි. එතකොට සදාකාලිකව ජීවත් වෙන මිනිස්සයා සමහර අය දෙවියෙක් ගැන විශ්වාස කරනවා. ඒ නිසා මම උපමාව ගත්තේ මිනිස්සයා කියලා. හැමෝටම හරියන්නේ. සදාකාලිකව ජීවත් වෙන මිනිස්සයා කියන දෙය හුදු සංකල්පයක්. ඒක සත්‍ය වශයෙන් තියෙන එකක් නෙවෙයි. සත්‍ය වශයෙන් තියනවාද නැද්ද කියලා බලන්නට නම් අපිට වෙරිෆයි ඒක හොයලා බලන්නට පුළුවන් වෙනවා. ඒ කියන්නේ අපිට කොහෙනම් අහනවනේ කොයිද එයා ඉන්නේ? මොකක්ද එයාගේ නම? මොකක්ද එයාගේ උස? මොනවද එයාගේ ජාතිය? මොනවද එයා කන්නේ බොන්නේ? කොයි කාලෙද එයා ඉපදුනේ? කවුද එයාගේ දෙමව්පියෝ? මේ ප්‍රශ්න ටික අපි අහනවනේ. ඒතර මේ ඔක්කොම ෆැක්ට්ස් ටික එපයි. අන්තිමට ගිහලා බලන්නත් එපා. ඊට පස්සේ අන්තිමට එයාගෙන් අහන්න එපා කොයි කාලෙද හිටියේ? කවුද අවුරුදු 80 කෙනත් එයා දැක්කද? එහෙම කියලා ප්‍රශ්න අපි ඒක තොර හොයනවා. ඊට පස්සේ අපි ඒක වෙරිෆයි කරගන්නවා. එහෙනම් මේ තොරතුරේ හැටියට මෙයා අවුරුදු 500කට 1000ක් විතර ජීවත් වෙලා තියෙනවා කියලා ඔන්න වෙරිෆයි කරගන්න වෙනවා අපිට. එතකොට යමක් විද්‍යමානද නැද්ද කියලා ගත්තම ඒක හුදු හිතට වැටහිච්ච පමණින් කෙනෙක් ලියූ පමණින් නවකතාවක තිබූ පමණින් අපි විශ්වාස කරන්න යන්නේ නැහනේ. ඒක විද්‍යමානද නැද්ද කියලා බලන්න අපි යම් විශ්ලේෂණයක් පරීක්ෂණයක් නැත්නම් තොරතුරු සෙවීමක් කළ යුතුයි. ඒක අපි ඉංග්‍රීසියෙන් කියනවා verification කියලා. අර අපි ඒකනේ මොනවද තමන් ඇත්තටම මේ මග්ග විහාරයේද කියලා හඳුන්වන්න මගේ තියෙන verification ගත්තම කෝඩ් එකක් මගේ fingerprint එක. නැත්නම් ඇහි තියෙන කළු ඉංගිරියාව මේක. නැත්නම් මගේ ශරීරයේ වර්ණය, ශරීරයේ හැඩය, කටහඬේ ස්වභාවය මේ වලින් අද තාක්ෂණයෙන් වෙරිෆයි කරන ඇත්තටම මේ පුද්ගලයාද නැද්ද කියලා. ඕකනේ සාමාන්‍යයෙන් වෙන්නේ. එතකොට යමක් සංකල්පයක් නම් එහෙම වෙරිෆයි කරන්න බෑ. හැබැයි සැබවින්ම විද්‍යමාන නම් මේක වෙරිෆයි කරන්නට පුළුවන්. වෙරිෆයි කරන්නට පුළුවන්. මොකද්ද වෙරිෆිකේෂන් ක්‍රමය මොකද්ද කියලා ගත්තම ඒක අපි ඉදිරියේදී ඉගෙන ගනි. පස්සේ මේ ක්‍රම වලින් තමයි යමක් විද්‍යමානද නැද්ද කියලා තේරුම් ගන්න. මේ දේවල් කරන්න පුළුවන් නම් මේ දේවල් වෙනවා නම් මේක විද්‍යමානයි. එහෙම නැත්නම් විද්‍යමාන නැහැ. උදාහරණයක් ගන්න එහෙම කෙනෙක් ඉන්නවා ජීවමාන සදාකාලික ජීවත් වෙන කෙනෙක්. හැබැයි නෑ එයාව දකින්න බෑ. එයා එක කතා කරන්නට බෑ. එයාගේ අම්මා තාත්තා කවුද කියලා කවුරුත් දන්නේ නෑ. එයා කන්නේ මොනවද කියලා. හැබැයි එම කෙනෙක් ඉන්නවා කියලා කිව්වොත් අපි කියන්නේ ඕක ඉතින් ඕන කෙනෙක්ට කියන්න පුළුවන් නේ. එහෙම එකක් ඉතින් වෙරිෆයි කරන්න එපා පිළිගන්න කියලා අපි කෙලින්ම කියනවනේ. ඔයා හිතා ඒක ඔයාගේ හිතේ සංකල්පයක් වෙන්න බැරිද? ඔයා හීනෙන් දකින්න එකක් වෙන්න බැරිද? ඔයා නැත්නම් ඔයාගේ මනස්ගතයක් වෙන්න බැරිද? කියලා අපි කියනවා. හැබැයි එහෙම අදහසක් ආපු බව අපි පිළිගන්නවා. ඉතින් එහෙම අදහසක් එන්න පුළුවන් නේ. නෝද අපිටත් එහෙම අදහස් එනවා. හැබැයි ඒක ආපු අදහස සැබවින්ම තියෙන දෙයක්ද නැද්ද දෙයක් කියලා බලන්න නම් යම් කිසි ක්‍රමවේදයක් තියෙන්නට ඕනේ.
ඒතර ඒ ක්‍රමවේදය අපි අද එක එක විදිහට අපි ඒක විශ්ලේෂණය කරනවා. සමහර වෙලාවට මේ වෙරිෆිකේෂන් එක නැත්තම් හෙවීම ඒක විශ්ලේෂණය ඒක සොයා ගැනීම අපිට නුවණින් විමසලා කරන්නටත් පුළුවන්. අපේ ධර්මයේ අපිට හම් වෙන්නේ ඒ වගේ දේවල්. ඒ වගේ දේවල්. දැන් උදාහරණයක් මම නිකන් කියන්න සරලව. අපි කියනවා පුනර්භවයක් තිබුණා. මතු භවයක් තියෙනවා. මතු භවයක් තිබීම සහ පුනර්භවයක් තියෙනවා කියන දෙක බුදුරජාණන් වහන්සේ කෙරේ සද්ධායෙන් පිළිගන්නවා කෙනෙක්. සමහර කෙනෙක් ඒක බලනවා. අභිඥාවෙන්. හරිනේ? හැබැයි අභිඥා නැති කෙනා මේක එක වෙලාවක වෙරිෆයි කරගන්නවා ඒක අවබෝධ කරගන්නවා. මොකද්ද? වෙනම ක්‍රමවේදයක්. එයා බලන්නෙත් නැතුව බුදුරජාණන් වහන්සේගේ ශ්‍රද්ධා මතම පිහිටන්නෙත් නැතුව එයාගේ තියෙන භාවනා අධ්‍යක්ීමෙන් එයාට එනවා එක අවස්ථාවකදී මේ අනිවාර්යෙන් පුනර්භවයක් තිබිය යුතුයි අනාගත භවයක් තිබිය යුතුයි කියලා එයා වෙරිෆයි කරගන්නවා එයාගේ ලැබෙන අත්දැකීම උඩ එයාගේ භාවනාවත් එක්ක. ඒ වගේ වෙරිෆිකේෂන්ස් කියන්නේ මනසින් කරන නැත්නම් චින්තාමය වශයෙන් නැත්නම් අවබෝධයෙන් භාවනාවෙන් කරන විශ්ලේෂණක් තියෙනවා. ඒකට අපි ගිහිල්ලා බලන්න ඕනේ නැහැ. ගිහිල්ලා බලන්න ඕනේ නැහැ. ඔන්න උදාහරණයකට නිකන් කියන්නම් එහෙම කරන විශ්ලේෂණය. අපි කියනවා දැන් මේ කතාවටම සම්බන්ධ එකක්. උපන් සත්වයා අනිවාර්යෙන් මිය යනවා. මේක වෙරිෆයි කරලා නැහැ නේ 100%ක් කවුරු. මේක වෙරිෆයි කරලා නැහැ. මොකද කෙනෙක් අහලා බැරිද මේ බිලියන 7 ඇතුළේ එක මිනිහෙක් ඉන්න බැරිද නොමරෙන්න කියලා අහන්න තර්කයක් ගේන්න පුළුවන්. නම කියලා නෑ. ඒක වෙන්නේ නැහැ. ඒක ප්‍රායෝගික නැහැ. ඒක අවුරුදු 100ක් යනකොට මෙයාවේ. හරිනේ අවුරුදු 100කින් උපදින කෙනා 200කින් උපදින කෙනා බැරිද එක්කෙනෙක් හරි උපදින්න බැරිද සදාකාලික ජීවත් වෙන. ඒක ලක් එකක් වෙන්න බැරිද කාගේ හරි කියලා කෙනෙක් ප්‍රශ්නයක් අහුවොත් අපි කියනවා නෑ ඒක වෙන්නේ නැහැ. ඒතර එයා අහුවොත් එමු ආ වෙරිෆයි කරලා තියෙනවද හැමෝම? ඔය හැමෝගෙම ජීවිතේ බලලා හැමෝම මරණ එක දැකලා තියෙනවද? දකින්නවද ඔයා? කියලා කිව්වොත් ඒක එහෙම නැහැ. ඔයාලට උපකල්පනය කරන්න පුළුවන් අවුරුදු 500කින් උපදින විශේෂ අහවල් මිනිස්සයා නොමැරී ජීවත් වෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන්ද කියලා අහුවොත් නෑ මේ සාධක උඩ සෛලේක ස්වභාවය ජීවිතයේ ස්වභාවය අතීත අත්දැකීම් මේ ඔක්කොම එක බැලුවම අනිවාර්යෙන් යා මැරෙන්නට ඕනේ. අනිවාර්යෙන් යා මැරෙන්නට ඕනේ කියලා අපි යම්කිසි මානසිකව තර්කයක් ගොඩනගා ගන්නවා මිසක් අපි අපේ ප්‍රකාශනය වැලිඩිටිය දෙන්නට අපි 500ක් එහාන් උපදින මිනිහා බලන්න ඕනේ නැහැ අපිට. ඒ නිසා මට කියන්න ඕනේ යමක් සත්‍ය වශයෙන් විද්‍යමානද නැද්ද කියන එක බලන්න ඒකට මේ පරිේශනයක් හෝ ගිහිල්ලාම කරන්න අවශ්‍ය නැහැ. ඒක තර්කණයෙන් නුවණින් අවබෝධයෙන්ුත් කරන්නට පුළුවන්. අපි ධර්මයේ කරන්නේ එහෙම දෙයක්. ඒ නිසා තමයි එකතැන වාඩි වෙලා භාවනා කරන කෙනා සත්‍ය අවබෝධ කරන්නේ. එකතැන වාඩි වෙලා භාවනා කරන කෙනාට පුළුවන් සත්‍ය අවබෝධ කරලා මේ ලෝකේ තේරුම් ගන්න. ඒ නිසා මේ විද්‍යමානද නැද්ද කියන එක බලන්න අපිට নানা ක්‍රමවේද තියෙනවා. එයින් විශේෂ එකක් තමයි මනසින් කරන විශ්ලේෂණය. මනසින් කරන විශ්ලේෂණය. දැන් මේ විද්‍යමාන අවිද්‍යමාන කතාව මම ගෙනාවේ ඉදිරියට වැදගත් වෙනවා. දැන් ඔන්න අපි කිව්වා මම ආපහු වෙනවා කෙලින්ම කතා කරපු කොටස් ටික මතක් කරන්නේ. හිතට වැටහෙන දේවල් වලට අර්ථ කියලා. ඒක කෙලින්ම හිතට අදහසක් එන්න පුළුවන්, දකින අහන දේවල් නිසා වෙන්නට පුළුවන්, වචනානුසාරයෙන් එනවා වෙන්නට පුළුවන්. වචනානුසාරයෙන් ආවෙන්නට පුළුවන්. එතකොට කොහොම මේ අර්ථ කියන්නේ හිතට වැටහෙන දේවල්. හිතට වැටහෙන දේවල්. දැන් මෙතන ප්‍රශ්නයක් එනවා මොකද්ද සිත කියන්නේ කියලා. සිතට වැටහෙනවා අපි දන්නවා වැටහෙන දේවල් තියෙන්න පුළුවන්, ඇත්ත වෙන්න පුළුවන්, බොරු වෙන්න පුළුවන්. ඊට ඉස්සෙල්ලා විසඳ ගන්න ඕනේ මොකද්ද සිත? මොකද්ද සිත? සිත කියලා එකක් මේ ප්‍රකාශනය හොඳට බලන්න. සිතට වැටහෙන දේ අර්ථ කියලා ගන්නකොට මේ ප්‍රකාශනයෙන් කියවිලා තියෙනවා සිත කියලා දෙයක් තියෙනවා, එයට වැටහෙන දෙයක් තියෙනවා, ඒ වැටහෙන දේ අර්ථය. නැත්නම් එයට වැටහීමක් වෙනවා, ඒ වැටහෙන දේ අර්ථ කියලා කියන එක මේ කියන්නේ. නේද? සිතට කියලා දෙයක් තියෙනවා, ඒ සිතට යමක් වැටහෙනවා, ඒ වැටහෙන දේ අර්ථයක් වෙනවා. ඒතර කෙනෙක් කෙලින්ම අහන්න පුළුවන් ප්‍රශ්නේ මේක විසඳගෙන යන එක වැදගත්. සිත එතකොට සිත කියන්නේ මොකද්ද? සිත කියලා දෙයක් තියනවාද කියන ප්‍රශ්නේ අහන්න. ඒක තමයි මම ඉස්සලම ගත්තේ දාර්ශනිකව මේ ප්‍රකාශනයේ හොඳට තේරුම් ගන්නට ඕනේ. මොකද්ද? සිත යනු සිතේ විද්‍යමානත්වය ඒ කියන්නේ සැබවින්ම පවතින බව සංකල්පයක්. සිත යනු සංකල්පයක් නොවේ, සැබවින්ම පවතින දෙයක් යන්න තාර්කිකව ඔප්පු කරන්න පුළුවන් දෙයක්. ඒක ඔප්පු කරන්න පුළුවන් දෙයක්. උදාහරණයකට මම ඊටම කෙටියෙන්
වේගයෙන් මම කියන් යන්න. දාර්ශනිකයෙක් හිටියා ලෝකේ. ඒ දාර්ශනිකයේ ඒ විශ්ලේෂණය තුළ තා වැදගත් මේ ධර්ම අධ්‍යයනයේට එන ප්‍රකාශනය ගොඩක් ලොකු පිටිවහලක් වෙයි ඔබට ඉදිරියේදී ධර්මය ගැන හිතනකොට. ඒ නිසා ඒ කතාව කියන්නට ඕනේ. දාර්ශනිකයෙක් හිටියා රෙනේ ඩෙකාඩ් කියලා. ප්‍රංශේ. ඒ ඩෙකාඩ් දාර්ශනිකයාට හැතිවෙච්ච විශ්ලේෂණ තර්කයක් තමයි. ආ කරු විශ්ලේෂණයක් තමයි. සැබවින්ම මේ දකින්න දේවල් තියනවද? මේක ඇත්තටම ඇත්තක්ද? මේක බොරුවක් වෙන්න බැරිද කියලා ප්‍රශ්නය ආවා යාට. මේ තියෙන දේවල් තියනවද බොරුවක් වෙන්න බැරිද කියලා ප්‍රශ්නයක් ආවා. ඒතොර යාගේ එතනදී කරපු මේකක් තමයි මට දැනගන්නට ඕනේ සැබවින්ම තියෙන දේ නිශ්චිතවම තියෙන්නේ මොකක්ද කියලා දැනගන්නට ඕනේ කියලා එයා කල්පනා කරා. ඒතොර එයා මොකද කරේ? එයා තර්කයක් එයා මේකක් ගෙනාවා විශ්ලේෂණ ක්‍රමයක්. යමක් යම්කිසි අරමුණක් යම්කිසි මට වැටහෙන දෙයක් සැබවි එක වෙලාවක හරි මට බොරු කරනවා නම් මාව වංචා කරනවා නම් ඒ දෙය තියනවද නැද්ද කියන එක ගැන මට නිෂ්ඨාවක් නැහැ. මොකද මාව ඒ අරමුණ විසින් රැවට්ටුව වෙන්නට පුළුවන්. දැන් කවුරු හරි අපිට වංචාවක් කරොත් යම් පුද්ගලයෙක් ඊට පස්සේ විශ්වාසය නැති වෙනවා. ඒක නෙවෙයි. විශ්වාසය බිඳිනවා. ඊට පස්සේ අපිට සැකයි. මෙයා ඇත්තද බොරුද කරන්න කියලා ආයි විශ්වාසය ගොඩනගන්න කාලයක් යනවා. ඒක ලේසි නෑ විශ්වාසය ගොඩනගන එක. ජීවිතවලත් එහෙමනේ. ඒතර එතුමාගේ තර්කය තමයි පුද්ගලයෝ ගැන පැත්තකින් තියන්නේ. මට මේ ලැබෙන අත්දැකීම් ටික සැබවින්ම මාව වංචා කරනවද නැද්ද කියලා විශ්ලේෂණය කරන්න අවශ්‍ය වුණා. එතකොට එතුමා ගෙනාපු තර්කය තමයි හැබැයි මොකක් හරි අරමුණක් මාව එකපාරක් හරි වංචා කරොත් සමහරවිට අපේ ජීවිතවලත් අපි ඔයගේ අදහස් වල ඉන්නවා. කවුරු වංචා කරොත් මම ප්‍රතික්ෂේප කරනවා. එක අරමුණක් යම් එකපාරක් හරි මාව වංචා කරොත් මට බොරුවක් කරොත් නැති දෙයක් ලෙස පෙනී සිටියොත් මම ඒ දේ විශ්වාස කරන්නේ නැහැ. ඒ දෙය නැති දෙයක් ලෙස මම සලකනවා කියලා යා නීතියක් ගෙනාවා හිතට. ඊට පස්සේ යා මොකද කරේ? කල්පනා කරන්න පටන් ගත්තා. කොහොමද? සාමාන්‍යයෙන් දුර තියෙන වස්තු ගත්තම මිරිගුවක් වගේ පේන අවස්ථා තියෙනවා. ජලය මිරිගුවක්. ඒ වගේ මෙයා වෙන්නට පුළුවන්. ඒ වගේ වංචා කරන අරමුණු තියෙනවා. ඊට පස්සේ කල්පනා කරා දුර තියෙන නැත්තම් තමන් ළඟ වුණත් තියෙන කුඩා වස්තු, ඉතා කුඩා වස්තු සමහර ලාවට අපිව වංචා කරනවා. ඒ කියන්නේ උදාහරණයකට එතුමාගේ මෙත් අරගෙන දැන් බිත්තියේ ඉනවා මොකක් හරි සලකුණක්. අපි හිතනවා සතෙක් කියලා. බලන් යද්දි නෑ පැල්ලමක්. එතකොට අපිට ආවා අපිට මුලාවක් තමයි මේක සතෙක් කියලා. බලුත් ළඟට කියලා බලනකොට පැල්ලමක්. ඒ නිසා කුඩා වස්තුන් තියනවාද නැද්ද කියන එක ගැන මට සැකයි. මොකද ඒ කට්ටිය එකපාරක් හරි මාව වංචා කරන නිසා ඒවා ගැන මට වැඩි තිබුණා ඒවා නැහැ කියලා වෙන්න පුළුවන්. මොකද සමහරලාට ඒ කට්ටිය මට වංචා කරන බොරුවට මට හිතනවා අදහස් පෙනී සිටනවා හුණෙක් වගේ. නමුත් වෙන දෙයක්. එයා පොඩි වස්තු ප්‍රතික්ෂේප කරනවා. ඊට පස්සේ ආයෙ බැලුවා බලන්න මේ පොඩි වස්තු එහෙම වුණාට දුර තියෙන වස්තු පොඩි වස්තුන් අපි වංචා කර කවදාවත් මේ අතපය ඇඳුම් ඇඳන් ඉන්න බව මේ ශරීරය මට තේරෙනවා මේ ශරීරය පවතිනවා. මේ ශරීරයේ තියෙන දෙයක් කියලා මට හැඟෙනවා. අපි ඒක කටයුතු කරනවා. මේ ශරීරය කියන අරමුණ හිතට එන අරමුණ හැමතිස්සෙම ඇත්තක්ද මා වංචා කරන අවස්ථාවක් තියෙනවද කියලා කල්පනා කරනවා. එතකොට යාට අදහස් තමයි නෑ සමහර අවස්ථා තියෙනවා මේක වංචා කරන මොකද්ද හීනයක් දකින්නකොට මට හිතෙනවා සමහරවිට මම සුපර්මෑන් වගේ ඇඳගෙන නැත්නම් අහසින් යනවා නැත්නම් මහා කායික ශක්තියක් නැත්නම් වෙන සතෙක් වගේ පෙනී සිටිනවා. ඒ වෙලාවට හිතෙන්නේ ඇත්තටම මගේ ශරීරය ඇතෙක් වගේ කියලා. නැත්නම් මගේ ශරීරය සුපර්මෑන් කියලා. හැබැයි හීනෙන් අවදි වෙච්ච ගමන් අපිට තේරෙනවා නෑ. මෙතන එහෙම කෙනෙක් නෑ. මෙතන තියෙන වෙන ශරීරයක්. එහෙනම් මට ලැබෙන මේ ශරීරය අතපය කියන දේවල් පවා මා වංචා කරවන්නට පුළුවන්. මට බොරුවක් ලෙස පෙනී සිටින්නට පුළුවන් කියන අදහස එතුමට ආවා. ඒ නිසා ඒක නෑ. එහෙනම් මේකක් තියෙනවා කියලා විශ්වාස කරන්නට බෑ. මොකද එකපාරක් හරි වංචා කරනවා. හේතුව මොකද? බැරි වෙලා හරි මම හීනයක ඉන්නකොට මට හිතෙනවා මෙතන ඇඟ තියනවා කියලා. හැබැයි හීනෙන් අවදි වුණාම තමයි මට තේරෙන්නේ මම දැක්කේ බොරුවක් කියලා. ඒකනේ ඇත්ත. හීනේ ඉන්නකොට හිතන්නේ අපි ඒක කියලා. හීනෙන් අවදි වුණාම තමයි තේරෙන්නේ නෑ මේක වංචාවක් බොරුවක් උනේ නැත්තම් ප්‍රෝඩාවක් කියලා. මොකද අදහසක් විතරයි. ඒතර යා තර්ක කරා බැරි වෙලා හරි කවුරු හරි කිව්වොත් මේ අපි මේ වෙලාවෙත් ඉන්නේ හීනෙක කියලා. මේ වෙලාවෙත් ඉන්නේ හීනෙක. උනොත් එහෙම මොකද වෙන්නේ? මේකේ ඇත්ත නැත්ත තෝරගන්න ඔබ හීනෙන් අවදි වෙන්න එපා. හීනෙන් අවදි වෙන්න එපා. කවදාවත් අවදි වෙන්නේ නැති හීනෙක නම් අපි ඉන්නේ මේ. සමහරට ඔහම දේශනාපව ඇහෙන්නට පුළුවන්. කවදාවත් අවදි වෙනවනේ හීනෙක නම් මේ ඉන්නේ.
කොහොමද මේක ඇත්තද බොරුද කියලා වංචා කරන්නේ මම ඇත්තද බොරුද කියලා තීරණය කරන්න කියලා ප්‍රශ්නය. ඒතර එයා තේරුම් ගත්තා නෑ. ඒ නිසා මේ කය උනත් ඇත්තටම තියෙනවා කියන එක විශ්වාස කරන්න අමාරුයි කියලා එයා ඒකත් පැත්තට දැම්මා. ඊට පස්සේ තව කරුණක් එයා හිතුවා හරි හීනයක් මේක හීනයක් වෙන්න පුළුවන්. කාටවත් බෑ ඒක නැහැ කියන්නේ. හීනයක් විය හැකියි. හීනයක් වුණොත් මේ තියෙන දේවල් ඔක්කොම බොරු. හරි. ඒ හීනය ඇතුලේ ඔහු කිව්වා කරුණු කිහිපයක් තියෙනවා. ඒක හීනයක් වුණත් සැබවින්ම තිබිය යුතු කරුණු ටිකක්. එකක් තමයි වර්ණය. හීනෙක වුණත් වර්ණය පේන්න වර්ණය තිබිය යුතුයි. වර්ණය කියන මේක එයාගේ අදහස් ටික. ඊට පස්සේ වස්තුන් වල ඉඩක් ගන්නා බව මම මේක ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. වස්තුන්ගේ ඉඩක් ගන්නා බව ගණිතය ජ්‍යාමිතිය. මෙන්න මේ කියන කරුණු හතර ඔබට හීනයක්. මේක මේ අපි දකින්න එක සම්පූර්ණ හීනයක් වුණත් අවදි නොවන හීනයක් වුණත් මේ කරුණු හතර තිබිය යුතුයි කියලා ඔහු තර්කයක් ගෙනාවා. මේකේ ලොකු වැලිඩිටියක් තියෙන තර්කවල. ඊට පස්සේ ඔහු ගෙනාවා හරි කමක් නැහැ. ඒවා තිබුණත් බැරි වෙලා හරි මට වර්ණයේ වැටහීම, පාට පෙනීම, වස්තුන් වල ඉඩක් ගන්න බව, ජ්‍යාමිතිය, ගණිතය මේ අදහස් ඔක්කොම කවුරු හරි දරුණු සත්වයක් මගේ ඔළුවට දෙන ටිකක් නම් මේ ඔක්කොම මායාවක් නම් මේවා ඔක්කොම ගොඩනගපු දේවල් ටිකක් නම් එහෙනම් ඒවත් තිබිය නොහැකි. කාටවත් ඒක සත්‍ය වශයෙන්ම ස්ථිරව කියන්නට බෑ එහෙම දෙයක් නොවේයි කියලා. මොකද කෙනෙක් කියන්න නෑ ඔබ මොකක් හරි මේකක හිර කළා ඔබට වැඩහෙන අදහස් ටිකක් තමයි මේ තියෙන්නේ. මොකද කියලා අහුවොත් ඒක ඔප්පු කරන්නට ක්‍රමයක් නෑ. එතකොට එහෙනම් මේක වුණත් එහෙනම් මේ පාට ජ්‍යාමිතිය මේ දේවලුත් බොරු වෙන්නට පුළුවන් කියන කොට හිතුණා. හැබැයි ඊට පස්සේ ඔහු තර්කයක් ගෙනාවා. මේක තමයි වැදගත්කම. මට එතනට එන්න ඕනේ. එහෙම දෙයක් වුණත් වෙන කෙනෙක් මගේ හිතට යමක් දැම්මත් මම හිතනවා කියන එක හොඳට බලන්න මේ පොයින්ට් එක. මම හිතනවා කියන එක සැබවින්ම තිබෙන දෙයක්. ඔබ වෙන කෙනෙකුගේ සත්වයෙකුගේ බලපෑම මත හිතුවත් සත්වයෙකුගේ බලපෑමට මම ලක් වෙලාද නැද්ද කියලා තර්ක කරත් සැක කරත් මේවා ඇත්තද නැද්ද කියලා සැක කරත් මේ හිතන බව සැබවින්ම තියෙන එක. සිතක් ඇද්ද නැද්ද කියලා තර්කයක් ගේන්න ඔබ ගත්තත් ඒක සිතක්. සිතේ විද්‍යමානත්වය කිසිම ක්‍රමයකින් ප්‍රතිෂේධ කරන්නට බෑ. මේක ඉතාම ලස්සන තර්කණයක් බටහිර දාර්ශනිකයෝ ගෙනාපු. බුදුරජාණන් වහන්සේලා අදහස හිටියා සිතක් තියෙනවා මහණෙනි. සිතක් ඇත. සිතේ විද්‍යමානත්වය කවුරු හරි ප්‍රශ්න කරොත් ඒක ලොකු ගැටලුවක්. ඒ නිසා තමයි අපි බය නැතුව අභිධර්මය උගන්වද්දී කියන්නේ මුලින්ම. මොකද කෙනෙක් දාර්ශනික මේ ප්‍රශ්නේ අහන්න පුළුවන් නිසා මම ගත්තා. ඒක අදාළ නොවෙන්න පුළුවන් සමහර දේශනාවලට. නමුත් මතක තියාගන්න සිතට වැටහෙන දේවල් කියනකොට සිත විද්‍යමාන දෙයක්. සිත කියලා ගත්තේ මේ අරමුණු ගන්නවා, දැනගන්නවා කියන දේ. මේ සංසිද්ධිය විද්‍යමානයි. ඒක නැහැ කරන්න බෑ කාට. රූපේ ඇතද නැද්ද කියලා කෙනෙක්ට තර්කයක් ගේන්න පුළුවන්. අභිධර්ම යන වෙනයි උත්තරය. නමුත් රූපේ ඇද්ද නැද්ද කියලා තර්කයක් ගේන්න පුළුවන්. අර දෙකක් කරා වගේ. දෙවියෙක් ඇද්ද නැද්ද කියලා තර්කයක් ගේන්න පුළුවන්. දෙපැත්තට හිතන්න පුළුවන් අපිට. හැබැයි හිත ඇතිද නැතිද කියලා හිතන්න ගත්තොත් ඒ හිත ඇතිද නැතිද කියලා හිතන එකෙන් ඔප්පු වෙනවා හිතක් තියෙනවා කියලා. ඒ නිසා මම හිතනවා ඒක අදහස පැහැදිලි වෙන්නට ඇති කියලා. මොකද මේක ඊටා වැදගත් අභිධර්ම ඉගෙනගෙන යනකොට ඉස්සරහට. සිතට වැටහෙන අරමුණු කියලා කියනකොට සිතේ විද්‍යමානත්වයේ පිළිගෙනයි මේ ප්‍රකාශනය කරන්නේ. සිතට වැටහෙන දෙය අර්ථ. ඒ අර්ථ එන්නට පුළුවන් කෙලින්ම හිතට දකින්නකොට අහනකොට නැත්තම් වචන අනුසාරයෙන්. ඒක තමයි රේරුකාණේ නායක හමුදුරුවෝ බලන්න පොත් පිටුව 23 පිටුව දෙවන පාඩම. පරමාර්ථය ප්‍රඥප්තිය කියලා වචන දෙකක් තියෙනවා. ඒක විස්තර කරන්න කලින් අභිධර්මයේ තථාගතයන් වහන්සේගේ පරමාර්ථ දේශනාවයි. හැබැයි අභිධර්මයේ උගන තනත්තා විසින් පරමාර්ථය කුමක්ද යන බව පළමුවෙන්ම උගත යුතුය. මේක අන්ඩර්ලයින් කරගන්න මම මේ කියන්නේ ඊළඟ ඡේදයේ. කියන වචන ඇසීම, ලියා තිබෙන දේ මුද්‍රණය කරන තිබේ දැකීම, හා තවත් නොඑක් දේ දැකීම, කල්පනා කිරීම යනාදී කරුණු වලින් සිතට දැනෙන සිතට අසුවන දෙයට අර්ථයයි කියනු ලැබේ. දැන් මේ වාක්‍යය තමයි මම විස්තර කරේ. විද්‍යමානයි කියලා කිව්වනේ. දැන් ඒතර මම මෙතන විස්තර කරා විද්‍යමාන බව විස්තර කරා. විද්‍යමානයි කියන එක ගත්තම
වෙරිෆයි කරන්නට ඕනේ. නිකන් හිතට අදහසක් ආපු පමණින් විද්‍යමානයි කියලා එකක් නැහැ. හරනේ ලෝකේ සබහාගල ජීවත් වෙන සත්වයක් ඉන්නවා කියලා කිව්ව පමණින් එහෙම හරියන්නේ නැහැ. ඒක වෙරිෆයි කරන්න. ඔප්පු කරන්නට ඕනේ. ඒ ඔප්පු කිරීම සමහරලාට අපි ගිහිල්ලා කරන ඔප්පු කිරීමකුත් තියෙනවා. නුවණින් කරන ඔප්පු කිරීමකුත් තියෙනවා. බුදුදහමෙන් අපිට වෙන්නේ නුවණින් කරන ඔප්පු කිරීමක්. ඒකත් මතක තියාගන්න. ඒක ෆිසිකලි කරන ඔප්පු කිරීමක් නෙවෙයි නුවණින් කරන ඔප්පු කිරීමක් තමයි බුදුදහම අපිට ප්‍රධාන වශයෙන් හම්බ වෙන්නේ. හැමතිස්සෙම නේ ප්‍රධාන වශයෙන්. එතනදී අපි කිව්වා හිතට වැටහෙන දේවල් වලට අර්ථ කියලා. ඒ ප්‍රකාශනය ගොඩක් අය පිළිගන්නේ කිව්වට. නමුත් මෙතන මේ සිතට වැටහෙන කියන එකේ තේරුම තමයි සිත පිළිගෙන තියෙන්නේ අපි ඉස්සෙල්ලා. ඒ සිත පිළිගන්න හේතුව තර්කයක් මම ඉදිරිපත් කරා වෙන බටහිර දාර්ශනිකයෙක් ගෙනාවු තර්කයකින් ලස්සනට තේරෙනවා. ඔව් සිතක් තියෙන්නට වෙනවා. ඒක ගැන වාදයක් නැහැ. ඒක ගැන වාදයක් නැහැ. සිතක් කියලා කියන්නේ හිතන බවක් මං කියන එක. ඒක භෞතික දෙයක මොලෙන්ද කරන්නේ ඒක වෙනම ධර්මයක්ද කියන එක ගැන ලෝකේ වාද තියෙනවා. ඒක ගැන කතා කරන්න අවශ්‍ය නැහැ මෙතන. නමුත් සිතනවා කියන සිද්ධිය ලෝකේ තියෙන දෙයක්. ඒක නැහැ කියන්න බෑ. ඒ සිතනවා කියන සිද්ධියේදී හිතට වැටහෙන දේවල් වලට අර්ථ කියලා කිව්වා. ඒවා කෙලින්ම හිතට කල්පනා වෙන දේවල් වෙන්න පුළුවන්. දේවල් දකින්නකොට ආපු දේවල් වල වචනානුසාරයෙන් ආපු දෙයක් වෙන්නට පුළුවන්. මේක මොන ක්‍රමයෙන් ගියත් ප්‍රශ්නයක් නැහැ. යනාදී කරුණු වලින් සිතට දැනෙන සිතට හසු වන දෙයට අර්ථයක් කියන ලැබේ. අර්ථ යන මේ වචනය සියල්ල යන වචනයට සමාන වචනයකි. මතක තියාගන්න. සියල්ල යන වචනයට සමානයි. අර්ථ කිව්වම සියල්ල කැටි වෙන දෙයක්. අර්ථ නොවන කිසිවක් ලෝ නැත්තේ. අර්ථ නොවන කිසිවක් ලෝකේ නැහැ. ලෝකේ අර්ථ බොහෝ ගණනක් ඇත්තේ. කවර අර්ථයකින්වත් ආකාරයකින්වත් ඒ වායේ ප්‍රමාණයක් නොදැක්විය හැක. මම හිතනවා මේක වැටහෙන්නේ. අර්ථ කියලා කියන්නේ හිතට වැටහෙන දෙයක්. ඔබ මව ගැන හිතුවත්, පියා ගැන හිතුවත්, ලෝකෙ ගැන හිතුවත්, රට ගැන හිතුවත්, දේශපාලනයක් ගැන හිතුවත්, අතීතයේ කරපු දෙයක් ගැන හිතුවත්, හෙට කරන්න යන දෙයක් ගැන හිතුවත්, ස්වාමීන් වහන්සේ කෙනෙක් ගැන හිතුවත්, හතුරෙක් ගැන හිතුවත්, මිතුරෙක් ගැන හිතුවත් මේ ඔක්කොම හිතට වැටහෙන දේවල්. අර්ථ නොවන දෙයක් නැත. ඊට පස්සේ මේ අර්ථ අතර තියෙනවා මෙන්න මේක වැදගත්. සැබවින්ම විද්‍යමාන වන දේවල්ද සංකල්පද? මේ අර්ථ සැබවින්ම විද්‍යමානද නැත්නම් හුදු සංකල්පමයමද කියන ප්‍රශ්නේ වැදගත්. දැන් අපි සරල උදාහරණයක් ගත්තේ. සදාතාලිකව ජීවත් වෙන මිනිස්සෙක්. කෙලින්ම අත උස්සලා කියයි සංකල්පයක් කියලා. සිතූ පැතූ දේ කැමැති පරිදි දෙන්න පුළුවන් මැෂින් එකක් හදලා කවුරුහරි. උදාහරණයක්. ඔබ හිතන්නේ යමක් ඒක හම්බ වෙනවා. අපි කියනවා කෙලින්ම මේක සංකල්පයක් කියලා. එතකොට අපි කියනවා අන්න අහවල් වෙඩි නොවදින අහසින් යන අර අපි සුපර්මෑන් කියලා ඒ වගේ පුද්ගලයෙක් කියන. අපි කෙලින්ම කියයි මේක සංකල්පයක් කියලා. එතකොට අපිට හිතනවා හැබැයි ඒ සංකල්ප ඒ කියන්නේ කාටුන් එක හැදුවේ මිනිස්සු. කොමික් බුක් එක ලිව්වේ සුපර්මෑන් කියලා. මොකද එහෙම සංකල්පයක් හිතට ආවා. නමුත් එහෙම කෙනෙක් ඉන්නවද නැද්ද කියන එක වෙන කතාවක්. ඒ නිසා අර්ථයක් වූ පමණින් විද්‍යමාන නැහැ. ඒක හොඳට මතක තියාගන්න. අර්ථයක් වූ පමණින් විද්‍යමාන නැහැ. සැබෑම නෙවෙයි. හිතට වැටහෙන දේවල් වල සැබෑ විද්‍යමාන දේවල් තියෙන්න පුළුවන්. හිතේ ආපු සංකල්පමය දේවල් තියෙන්නට පුළුවන්. ඒ සංකල්පමය දේවල් වලට අපි කියන වචනය තමයි හීනාර්ථ. අර්ථ හීනාර්ථ. හීන කියන්නේ පොඩි කියන එකනේ. අඩු කියන එක. විද්‍යමාන දේවල් වෙනවා පරමාර්ථ. පරම කියන එකේ තේරුම වැඩි කියන එක. හීන කියන්නේ අඩු කියන එක. පරම කියලා අදේ මේ පාලි වචනේ තේරුම වැඩි. හීන කියන්නේ අඩු. දැන් අර කියන්නේ පරම හතුරා, පරම මිතුරා කියනකොට හතුරන් අතර ඉන්න ලොකු හතුරනේ පරම හතුරා කියන්නේ. මිතුරන් අතර ඉන්න හොඳම මිතුරනේ පරම මිතුරා කියලා කියන්නේ. ඒ නිසා පරම කියන එකේ තේරුම වැඩි කියන එක. හීන කියන්නේ අඩු කියන එක. ඒක අපේ හිතට වැටෙන අර්ථ වලින් වැඩි අර්ථ අඩුවක්. මොකද්ද මේ වැඩි අඩු බව? ඒක වැදගත්. මොකද්ද වැඩි අඩු බව? වැඩි අඩු බව යනු විද්‍යමානත්වයෙන් වැඩි බව. සමහර අර්ථ අපේ හිතට වැටහෙනවා. දැන් වැටහෙන දේවල් ඔක්කොම තියනවා වගේනේ හැංගින්නේ නේද? එහෙම එකක් තියෙනවා. වැටහෙන දේවල් තියනවා වගේ. අපේ හිතට සංකල්පයක් එනකොට ඒක වැටහෙනවා. ඒක අර හිතට හරි වැටෙනවා. දැන් අපිට පුළුවන් නේද සමහර කෙනෙක්ට අර ෆැන්ටසි වර්ල්ඩ් එකක් අපි හිතනවා මෙන්න මෙහෙම තියෙන මාලිගාවක් තියෙනවා. ඒකේ අපි පොඩි කාලේ බලන වල එහෙම යනවා කුමාරයෙක් ඉන්නවා කුමාරිකාවක් ඉන්නවා. ඒකේ ෆැන්ටසියක් අපි හදනවනේ හිතේ. හොදන්න පුළුවන්.
ඒ ෆැන්ටසි ඒ වෙලාව අපිට තේරෙන්නේ අපි ඉන්නවා වගේ සමහරවිට අපි කතා කරනවා. අපි ඒකට ඇක්ට් කරනවා. සමහරවිට අපි ඒකට රඟපානවා. පොඩි කාලේ වගේ දේවල් කරනවා ළමයි අතේ. ඒතර අපි දන්නවා මේ මෙයා ෆැන්ටසි ලෝකෙක ඉන්න. සමහර ළමයි ඉන්නවා එයා තනිකර ඒ කාටුන් ලෝකෙම තමයි ජීවත් වෙන දවස් පුරා. එහෙමත් අය ඉන්නවා. එතකොට හිතට වැටෙන අදහස් ඒ පුද්ගලයාට විශේෂයෙන් තියනවා වගේ දැනෙන්නේ. අනිත් අයටත් අපිට උනත් මොන හරි දෙයක් අදහස් වෙනකොට ඒක තියනවා වගේ තේරෙනවා. හැබැයි විශ්ලේෂණය කරගෙන යනකොට දැන් පොඩි ළමයෙක් කියනවා මම දැන් කුමාරයෙක් මෙහෙමයි අස්සේ පිටින් අපි අහනවා කෝ අස්සේ නම් කෝ අස්සයා කෝ කකුල් හතරේ සතෙක් නෑ කෝ කුමාරයෙක් නම් වගේ රාජහාභරණ කෝ යාගේ රජුරෝ තාත්තා කෝ යාගේ මාලිගාව කියලා හැම එයා කියනවා එහෙම එකක් නෑ. ඒතර එයාට තේරෙනවා එහෙනම් මේක මගේ හිතේ ආපු අදහසක් විතරක් මම ඇත්ත කුමාරයෙක් නෙවෙයි කියලා එයාට තේරෙනවානේ. ඒතර සංකල්පයක් වෙනකොට ඒක තියනවා වගේ දැනෙනවා අපිට. නමුත් විශ්ලේෂණය කරන් යනකොට ඒක නෑ. ඒ නිසා ඒ සංකල්පමය අර්ථ හොඳින් මතක තියාගන්න. සංකල්පමය අර්ථ විද්‍යමානත්වයෙන් අඩුයි. හිතට වැටහෙනවා තියනවා වගේ නමුත් හොයන් යනකොට නෑ. ඒ නිසා ඒවා නැති අර්ථ කියලා කියන්නේ නැතුව අපි ධර්මයේ හීන අර්ථ කියලා කියනවා. කෙනෙක් අහන්න බලන තරකයක් තමයි ස්වාමීන් සංකල්පේ නෑනේ. එහෙනම් ඒකට හීනාර්ථ කියා නොකියා අභාවාර්ථ නැත්නම් නැති අර්ථ කියලා කියන්න තිබ්බනේ. අඩු අර්ථ විද්‍යමානත්වයෙන් අඩු අර්ථ කියලා කියන්නේ නැතුව. ඒකට හේතුව තමයි මේ අර්ථය සංකල්පයක් වුණාට ඒක හිතට වැටහෙනවා. ඒ නිසා පුද්ගලයා ඒක මත සමහරවිට ජීවත් වෙනවා. සමහරට ඒ මත කටයුතු කරනවා. ඒ නිසා මේවා කෙලින්ම නැති කියන වචනයට වඩා අඩු කියන වචනේ යෙදුවා අපි.